ඔබ මේ දකින්නේ සායින්දමරුදු ප්‍රදේශයේ ඇළකට පෙරළී ගියපු රථයක්. ඉතින් මේ දිනවල ඉතාමත්ම කාලගුණ තත්ත්වය බොහොම හොඳ තත්ත්වයක නෙමෙයි පවතින්නේ. තමයි මේ වර්ෂාපතනය මුළු රටටම පතිත වෙන්නේ. ඉතින් ඔබට දැනගන්න ලැබෙනවා සෑම තැනම අතුරුදහන් වීම් සහ මරණ වාර්තා වෙනවා. ඉතින් හැමෝම මේ අවස්ථාවේදී බොහොම පරිස්සම් වෙන්න ඕනේ. මොකද මේ ඔබ දකින්නෙත් සායින්දමරුදු ප්‍රදේශයේදී අද නොසැලකිලිමත්ව රියැපැදවීමක් හේතුවෙන් වාහනය ඇළකට පෙරළී ගොස් ජීවිත තුනක් අපට අහිමි වෙන අවස්ථාවක්. ඉතින් කිසිම කෙනෙකුට මේ අවස්ථාවේදී උදව් උපකාර කරගන්න බෑ. ඉතින් ඒ අවස්ථාවේ හැටියට ඉතින් සියලුම දෙනාට කියන්නේ පරිස්සම් වෙන්න, පරිස්සම් වෙලා තමන්ගේ වැඩ කටයුතු කරගන්න. ඒකම මේ කාලගුණය පොඩ්ඩක් පහව යනතුරු නිවෙස් වලටම වෙලා රැඳී සිටින්න කියලා බොහොම ගෞරවයෙන් ට්‍රැවල් භූතයා ආදරණීය ඔබට ඉල්ලීමක් කරනවා.